කාරක සභාවාර්තා පිළිගැන්වීම නවවැනි පාර්ලිමේන්තුවේ සිවැනි සභාවාරි සඳහා ආචාර ධර්ම සහ වරප්‍රසාද පිළිබඳ කාරක සභාවේ පළවෙනි වාර්තාව. එම කාරක සභාවේ සභාපති ගරු චමල් රාජපක්ෂ මෙතුමා. මේ අවස්ථාවේ පොයින්ට් අවෝඩ් එකක්වත් දැන් දෙන්නේ නැහැ. ඉවර වුණාම ගන්න. Garu, එමෙතුමන් garu කතානායකතුමනි විශ්වය 23 ඔක්තෝබර් විශ්ව වෙන දින පාර්ලිමේන්තු පරිශ්‍රය තුලදී පාර්ලිමේන්තු මන්ත්‍රී garu ඩයනා ගමගේ මහත්මිය පාර්ලිමේන්තු මන්ත්‍රී garu රෝහණ බණ්ඩාර මහතා සහ පාර්ලිමේන්තු මන්ත්‍රී garu කේ සුයිත් සංජය පෙරේරා මහතා සහ මන්ත්‍රීවරයන් අතර සිදු වූයයි කියන සිද්ධිය සම්බන්ධයෙන් වූ නවවැනි පාර්ලිමේන්තුවේ සිවුවෙන සභාවාරය සඳහා පත්කරන ලද ආචාර ධර්ම සහ වරප්‍රසාද පිළිබඳ කාරක සභාවේ පළවෙනි වාර්තාව මම ඉදිරිපත් කරමි. එම වාර්තාව මුද්‍රණය කළ යුතුයයි මම යෝජනා කරමි. සභානායකතුමා, ගරු කථානායකතුමනි, එම වාර්තාව මුද්‍රණය කළ යුතුයයි යෝජනා කරමි. හරි, ඔබතුමයි ප්‍රීති ප්‍රශ්නය කියන්න. ගරු කථානායකතුමනි, මම ඔබතුමාගේ ඉතාමත් කරුණාවෙන් අහන්නේ, දැන් වරප්‍රසාද කමිටුවට ඉදිරිපත් කරපු යම්සි කාරණාවක් සම්බන්ධව ඔබතුමාගේ බලතල අනුව වෙනම කමිටුවක් පත් කරා ඒ ගැන පරීක්ෂණයක් කරන්න කියලා. ඒ කමිටුව පත් කරේ ඇයි? ඒ කමිටුවේ වාර්තාව දුන්නහම වරප්‍රසාද කමිටුව ඒ කමිටුවේ වාර්තාව සත පහකට ගණන් ගන්න නැතුව දේශපාලනීකරණය කරලා තීන්දුව දෙනවා නම් මේ පාර්ලිමේන්තුව අපි තවදුරටත් වාඩි වෙලා ඉන්නවද නැද්ද කියලා අපිට තීන්දුව ගන්න. ඒ නිසා කරුණා කරලා ඒ ඔබතුමා පත් කරපු කමිටු වාර්තාව සභාගත කරන්න. සභාගත කරලා ඒ ගැන යම්කිසි තීන්දුවක් ගත්තේ නැත්නම් ඇයි කියලා අපිට පැහැදිලි කරලා දෙන්න. මොකද්ද සිද්ධ වුනේ කියන්නේ? බොහොම ස්තුතියි. එදා දුන්නේ කරුණු ගැන සොයලා බලලා වාර්තා කිරීම සඳහා නියෝජ්‍ය කථානායකවරයා ප්‍රධානත්වයෙන් එකපත් වුණා. නියමිත වරප්‍රසාද කමිටුවට ඒක යොමු කළා. එතුමා අද තීන්දුවක් දීලා තියෙනවා. වරප්‍රසාද කමිටුවේ සියල්ලට වැඩි බල සම්පන්නයි. හරි. ඔව්, පක්ෂනායකයන්නේ නැහැ. නමුත් ගරු කථානායකතුමා, ඔබතුමා නම් කරලා ප්‍රකාශයට පත් කරපු කමිටුව මේ සභා ගර්භයේදීම ඒ කමිටුව ලබා දීලා තිබෙන නිර්දේශ ඇත්ත වශයෙන් මේක වළංගුද අවලංගුද? ඒ ලබා දුන්නු නිර්දේශ පැත්තකට විසි කරලා වෙනමම නිර්දේශ ලබා දීම ඒක සදාචාර සම්පන්නද? ඒකයි මේ අහන්නේ. ගරු විපක්ෂ නායකතුමා, සම්පූර්ණ පරීක්ෂණයක් කරලා තමයි වරප්‍රසාද කමිටුවේ සභාපතිතුමා මේ පරීක්ෂණේ වාර්තාව ඉදිරිපත් කරේ. ඉතින් ඒක අවසානයි. ඒක අවසානයි. ඒ ගැන කතා කළා වැඩක් නැහැ. ඒක ඉවරයි. ඔව්, මොකද්ද? අරුණාකරලා ඒ කමිටුවේ නියෝජ්‍ය කථානායකතුමා හිටපු කමිටුවේ වාර්තාව කරුණාකරලා සභාගත කරන්න. ඒක වරප්‍රසාද කමිටුවේ තියෙන්නේ. වරප්‍රසාද කමිටුවේ තියෙනවා කොනට? ඔබතුමා කමිටුව පත් කරේ. ඔබතුමා නියෝජ්‍ය කථානායකතුමත් එක්ක කමිටුව පත් කරේ. ඒ නිසා කරුණාකරලා ඒක සභාගත කරන්න අපිට බලා ගන්න ඕන. මමයි ඒ වාර්තාව අපත ජනතාවට බලා ගන්න ඕන. ඒක අයිතියක් තියෙනවා. මමයි ඒ වාර්තාව වරප්‍රසාද කමිටුවේ යොමු කරේ. හරි. බොහොම ස්තුතියි. ඔව්. අපිට ඒවා නිර්දේශයි අද ඉදිරිපත් කරපු නිර්දේශ අතර විශාල පරතරයක් තියෙනවා. ගරු සංවිධායකතුමා, වරප්‍රසාද කමිටුව මේ සභාවේ සියලුම දෙනාම එකඟතාවයෙන් පත් කරපු වරප්‍රසාද කමිටුව. එදා සිදුවුණු සිදුවීම සඳහා මූලික වාර්තාවක් සැකසීම තමයි විපක්ෂ එදා දවසේ ඇතිවෙච්ච ඒ සිද්ධියට කැඳවීම සඳහා තමයි ඒක වරප්‍රසාද කමිටුවට යොමු කරනවාද නැද්ද කියන එක තීන්දුව කරන්න තමයි වාර්තා. මොකද ඒ අනුව වරප්‍රසාද කමිටිය යොමු කළා, තීරණයක් දීලා තියෙනවා. කරුණාකරලා ඒකට ගරු කළා. දැන් ඔබතුමා දන්නවා මේ වරප්‍රසාද කමිටුව ශ්‍රේෂ්ඨාධිකරණයේ විනිශ්චයකාරවරු පාර්ලිමේන්තුවට ගෙන්නපු අය. ඒතන මෙතන අදාළ නැහැ නේ ගරු? ඒක අදාළයි. ඔබතුමා අදාළයි. කොහෙවත් ගෙනියන්නේ නැතුව ප්‍රශ්නෙක්. මහජන පෙත්සම් පිළිගැන්වීම වීරසුමන වීරසිංහ මන්ත්‍රීතුමා. ඒ මාතෘකාව අවසානයි.
Akmana Berwevela Anka Kasidisname and Dekadana Istane Pajinti, M. Haripia Rohana Mahatag and Labunu Pesamak, Piliganami, Sabagatakarami. Wajik Pilidru Apek Shagan Prasna Jagat Kumar Sumitra Rachimetuma Garu Katana Kumaram Prasnahana Adapanamatuma Utrinda. The news reporter Varane Tore Apakshapati Vartakaraneh.